Welcome back to another game play video. ඔන්න ඉතින් අද ප්ලේ කරන්න යන්නේ Minecraft. මට පොඩි බඩුවක් හම්බුණා කියන්කෝ. බොඩි කියන්නේ උඩ කණුවක් වගේ ගහලා තියෙන හම්බුණා. ගමක්ද දන්නේ. ඔකට යන්න ඕන. ඔක්කොටම ඉස්සෙල්ලා පොඩි සේව් පාරක් දාලා එහෙම යන්න ඕන. හරි සේව් කරා. ඒ සේව් දාපු ගාන ඇති. දැන් ඉතින් කොහෙ මැරුණත් ඔතෙන්ට තමයි මතුවේ. අපි දැන් යන්න ඕන මේ දිශාවට. කන්දර නැගලා යන්න බං. කන්දර නැගලා යන එක ලේසි. අර තියෙන දැක්ක නේද? හයියෙන් යන්. හයියෙන් යන්. වස්තු ගාන. ඒ සම්බල මෙයාගේ සම්බල තමයි. සම්බල අප්පර සිරි මුන්ද ඇයි ෆෝන් එකනේ? ඔය ෆෝන් එක. ඒකයි වෙලා තියෙන්නේ. හරි ෆෝන් එක. දැන් මේ බහගේ මම මෙයා කෙහෙ ගෙනාවයි. ඇයි දැන් මං කෙහෙ ගෙඩියක් කන්නේ කියලා? ගෙනාවා කෙහෙල් ගෙඩි. ඇයි යකෝ දැන් දෙන්නා ඉතින්. මමත් ඒත් එක අරන් කන්නේ. මේ ඊයේ නෑ මුගලු ගෙඩි දෙක අරන් ගෙනාවා. අර ඒ මොකද ඕගොල්ලෝ මේගොල්ලෝ කන්න හොඳ නෑ නේ පර වෙලා මුගලු ගෙඩි දෙක මේ තියෙන්නේ මේ. මං ඒ ගෙඩි පර වෙච්ච ගෙඩි උතර කෑවේ. ඕගොල්ලෝ කන්නේ නෑ නේ මුගලු බෝ මේ කාට් එක මම මට ගෙඩි දෙකක් මේ සමනලි ගේ තියෙනකොට මේ මං අප ගන්න කියලා කෙහෙල් දෙකක් මේ ගන්න ලැබුණා සල්ලි. සල්ලි වුණ නැති මේ ගෙනියන්නේ. පුවාලු. ඕනේ ඔයගොල්ලන්ට? හලේ පුවාලු පුවාලු අර මේවද? එපා. පුවාලු කියන්නේ ඔයගොල්ලෝ කන්නේ නෑනේ. ඒකයි මං ගෙන ගෙදර ගෙනාවෙ නැති. මං මට හතරක් දුන්නා. මම මේ හෙළි එකක් කෑවේ යන්ට. මෙන්න මේවා තිබ්බ යට කලිසම්. යකෝ මුන් ගහනවා. වෙලා තියෙන්නේ කොට ෂෝට් එක. මේ කුඩ මොකක් අප්පර සිරි. උඩින්ද ගත්තේ. ඇයි මං ජාතියට මේ මේකුත් ඇඳලානේ අඳින්නේ. උඩින්ද ගත්තේ. හා ඒකේ 200 ගානයි. ආ නෑ මාත් මැරුණා ඌත් මැරුණා. දුන්න කොටේවත් දුන්නේ මේවා තිබ්බ ගොඩක් මං දෙක තුනක් ගන්න සල්ලි නෑ. දැන් තියෙන්නේ ඔක්කොම පරණ වෙලා. එකයි ගත්තේ. ටක් ගාලා යම මුන් යුද්ධ පටන් ගන්න. මේ මං එතන දෙනෝ උඹලට සුදු සායම් මට ගන්නත් හිතුණා. සුදු කොට සායම් 600 ගානයි. උන් මරාගෙන කොන දෙනවනේ. ඔයාලා මං කිව්වේ යටට අඳින ඒවා. කොටේවත් දුන්නේ නැද්ද කියලා දුන්නේ. ඇයි තිබුණේ කොට ඒවා? කොට නෑ අපි මේ ටයිට් සාය වලට දිගේ වඳින්න බෑ. ටයිට් සාය වලට කවුද යට සාය වලන්නේ? අඳින්නේ නෑ ඒ වුණාට සමහරට තුනි අඳින. මං අඳින්නේ නෑ ටයිට් සාය වල මං ගවුමට දැන් ගියම සාය. ෂෝට් විතර අඳින්නේ. මෙන්න මෙයා. උන්ට පිස්සු. පෙට්ටිය. යකෝ. කන්න එනවා. බයි බයි. පෙට්ටියක් තිබ්බට. මූ දෙකයි. ඔය ඉල්ලනවා. මූ කන්නේ නෑ දැන් මට. උන් දැම්මට කන්නේ නෑ. මං කෑල්ලක් දැම්ම කාලා නෑ. අය ඕ නඩු භාණ්ඩ ඕ අයන් හෙන ගොඩක්. අපි අයන් ටික ගමු බං ටක් ගාලා. ටක් ගාලා දාගෙන අයන් ටික. මට සිරි. අම්මට සිරි කියන්න බෑනේ ඒකට. වැඩක් නෑ. ඒත් මට වටින භාණ්ඩ හම්බ. ඔය යටත් කට්ටිය ඉන්නේ. මෙතනින් බහින්න බැරි. මොනවද මට හම්බුනේ ගොඩක් දේවල් මේ මොකද බං? වේපස් නම් කනවා මෙයා. අම්මටත් ඔය පස්සේ කා. කඩන්න බැරිද බං? ලී බං මේ. අපි හොඳයි මේගොල්ලෝ. බඩු. යම යම ෂේප් වල යම. ඒකයි පස්සේ වෙලාවක යම් හිතුනේ. ෂේප් එකේ බහිමු පල්ලෙහාට. වමත හුරු දකුණු හුරු දෙකම හුරුයි දෝන්තා කියලා දුවන්න තමයි තියෙන්නේ. නැත්තම් ඉතින් කන්න එනවා ගමකට යාළුවනේ. මේ ගෙදර ගාවට අප්පට සිරි. ගෙදරද නෑ බං මේ ගෙදරක් නෙමෙයි. අර තියෙන අපේ ගෙදර. ගෙදරට යමු සතුටින් මට ඒ වුණාට එක අතකින් හිතෙනවා දැන් මෙහෙන් අපි ගත්ත කුඩේ දාමු. පායන් පහයි. 800යි. ඔය කම්බරගොඩ ගිහින් ගත්තත් කන ඒවයි බස් පෙට්ටිය මේකයි මේකයි පැලේ මස් කටුයි මේකයි. මේක ආයි ගාන්ට තියෙනවා යාළුවනේ. ඒ කියන්නේ ගොඩාක් බඩු වෙනවා නම් ලාභයි. බඩක් විතර ලාභයක් නෑ ඊයේ. දැන් අර කෑ අපි මෙහෙම කරමු. ලාභයක් නෑ අර ෆස්ට් එකක් ගනින් බං. ෆස්ට් එකක් ගලවගෙන ගන්න. මම මේකට එකක් දැම්මා මේ කන්න ගත්තේ. ඒ උඩට ගිහින් බලමු. අර විතරයි. ඉස්පලාට මොනවා අරන් ගියේ? එහෙනම් කොල්ලෝ කන්න. අපි.